හලෝ කොහමද ඉතින් ඔයාලට ඔන්න Laiya with Kuma YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ආව රසවත් රෙසිපි එකක් ගොඩක් අය කැමති රෙසිපි එකක් අරගෙන කේක් රෙසිපි එකක්. ඇත්තටම මම අද හදන්න යන්නේ චොක්ලට් කේක් එකක්. මට ඉතින් මේකට ඕන කරන්න මොනවද කියලා අපි ඉක්මනට බලමු. මම මුලින්ම අරගෙන තියෙනවා බටර් ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඔයාලට මේකට මාජරින් හරි ගන්න පුළුවන්. බටර් ගන්නකොට අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මේක රූම් ටෙම්පරේචර් එකේ තියෙන බටර් ගන්න. ගොඩක් කූල් එකෙන් ගන්න එපා. ෆ්‍රිජ් එකෙන් අරගෙන කූල් එකක ගියාට පස්සේ බටර් ටික පාවිච්චියට ගන්න. ඊළඟට අරගෙන තියෙනවා මම පාන් පිටි ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. ඊට බිත්තර 3ක් අරගෙන තියෙනවා. මේ බිත්තර 3ට මට ග්‍රෑම් 200ක් අයිති වෙනවා. ඒගොල්ලෝ ග්‍රෑම් 200ක් වෙන විදිහට බිත්තර ගන්න. ඊළඟට මෙතන අවශ්‍ය කරලා තියෙන සීනි ග්‍රෑම් 200ක් තියෙනවා. ඊළඟට මෙතන අරගෙන තියෙන්නේ චොක්ලට් කේක් හදන්න අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය වෙන කොකෝවා පවුඩර් ග්‍රෑම් 30යි. ඊළඟට මෙතන මම අරගෙන තියෙනවා බේකින් පවුඩර් තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ඊළඟට මෙතන අරගෙන තියෙනවා බේකින් සෝඩා වලින් තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඊළඟට මෙතන තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. ඊළඟට අපිට වැනිලා ඕන වෙනවා. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඔයාලට කෝන් ෆ්ලවර් තියෙනවා නම් ඒකිනුත් ඔයගොල්ලෝ මේස හැඳි දෙකක් දාගන්න. ඉතින් මේ ටික තමයි මට අවශ්‍ය වෙන්නේ මේ කේක් එක හදන්න. ඉතින් අපි ඉක්මනට බලමු කොහොමද මම අද කේක් එක හදාගන්නේ කියලා. හරි දැන් අපි මුලින්ම පිටි ටික මේ විදිහට පෙරාගමු. මේ විදිහට පෙරන දෙයක් ඔයගොල්ලෝ අරගන්න. අරගෙන මම මේකට ඉස්සෙල්ලාම එඩට මම පේපර් එකක් දාලා තියෙන්නේ. එඩට මම ඉස්සෙල්ලාම මම මේකට දාගන්නවා පාන් පිටි ටික. මේ විදිහට පාන් පිටි ටික ඔක්කොම දාගන්න. ඊළඟට කොකෝ පවුඩර් ටිකක් දාගන්න මේකට. ඊළඟට අපි අරගත්ත බේකින් පවුඩර් බේකින් සෝඩා ඒ ටිකත් ඔක්කොම මේකට දාගන්න. හරි. දාගෙන අපි මේක 3 පාරක් විතර හලා ගන්න ඕනේ හොඳට. ඊළඟට මේ ඉතුරු වෙන ටික පොඩි හැන්දක් අරගෙන මේ ඉතුරු වෙන ටික වල පොඩි හැන්දක් අරගෙන මේ විදිහට කුඩු කරගන්න. ඉතින් අපි මේක මේ විදිහට 3 වතාවක් විතර හලාගමු. හරි මේ දැන් තියෙන්නේ මම 3 වතාවක් හලාගත්ත මිශ්‍රණය. හරි දැන් මම කේක් එක හදාගන්න අවශ්‍ය ට්‍රේ එක ලෑස්ති කරගන්නවා. ඔයාලට පේනම ඇති මම මේකේ මේ විදිහට බ්‍රෂ් එකක් පාවිච්චි කරලා බටර් ටික ගා ගන්නවා හොඳට. වටේම ඔයගොල්ලෝ මේ විදිහට බටර් ගා ගන්න ට්‍රේ එකේ. එතකොට අපිට ලේසි කේක් එක හොඳට බේක් කරගන්න. හරි ඊළඟට මම මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් කපාගෙන තියෙන අඩියට දාගන්න. රවුමට මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් අඩියට දාගන්නවා. ඉතින් මම මේ විදිහට තීරුත් කපාගෙන තියෙනවා පාර්ච්මන්ට් පේපර් එකෙන්. ඉතින් මම ඒකත් මේ විදිහටම වටේට මේ විදිහට තියාගන්නවා. ඉතින් ලේසි අමාරු නැහැ මේ විදිහට බටර් එකත් එක්ක මේ ගැලවුණාට පස්සේ අපිට මේ කේක් එක හොඳට බේක් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලත් හදාගන්න තියෙන්නේ. හරි කේක් හදන ට්‍රේ එක ලෑස්ති කරගත්තා. ඔයාලා දකින්නේ නැති. ඊට පස්සේ මම හදන්නේ බීට් කරගන්න බටර් ටිකයි සීනි ටිකයි. ඉතින් මම මේ විදිහට බෝල් එකක් අරගෙන මේකට ඉස්සෙල්ලාම දාගන්නවා බටර් ටික. බටර් ටික දාලා අපි පොඩි වෙලාවක් මේක බීට් කරගමු. ක්‍රීමි ගතියක් එනකම් පොඩ්ඩක් බීට් කරගමු. හරි බටර් එක ටිකක් මේ විදිහට ක්‍රීමි විදිහට ආවහම අපි මේකට සීනි ටිකත් එකතු කරගමු. සීනි ටිකත් මේකට දාගෙන මේ විදිහට බීට් කරගන්න. සීනි කැට ටික හොඳට දිය වෙනකන් අපි බීට් කරගන්න ඕනේ. මේක
එක බීට් කරන අතරතුර මට ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඔයාලා සීනි ගන්නකොට ගොඩක් ලොකුකට ගන්න එපා. ඔයාලට බීට් කරගන්න වෙලා යනවා. පොඩි සීනි කැට ගන්න. පොඩි සීනි කැට හොයාගන්න බැරි නම් ඕගොල්ලෝ ලොකු කැට අරගෙන ග්‍රයින්ඩ් කරලා පොඩියට කුඩු කරලා ගන්න. එතකොට ලේසියෙන් බීට් කරගන්න. හරි දැන් මම හොඳට බීට් කරගෙන තියෙන්නේ. සීනි ටිකක් දිය වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති හොඳට ලයිට් කලර් එකක් එක්ක මේ බටර් ටික සීනි ටික දිය වෙලා තියෙන්නේ. දැන් මම මේකට මේ විදිහට බිත්තර ටික එකතු කරගන්නවා. එක බිත්තරයක් ඉස්සෙල්ලාම දාගන්නවා. දාගන්නම මේ විදිහට බීට් කරගන්නවා. ඊළඟට මෙන්න සැරේ ඉතුරු බිත්තර ටිකත් මේ විදිහට ටික ටික දාගන්නවා. ඔයාලා තව දෙයක් මතක තියාගන්න අපි මේ විදිහට බීට් කරනකොට ඔයාලා එක පැත්තකටම බීටර් එකෙන් බීට් කරන්න මේ විදිහට පැති දෙකකට බීට් කරන්න යන්න එපා. එකම පැත්තට ඔයගොල්ලෝ මේ විදිහට බීටර් එකෙන් බීට් කරගන්න. හරි. ඔයාලා දැන් කේක් එක බීට් කරන අතරතුර අමතක කරන්න එපා oven එක preheat වෙන්න දාගන්න. ඉතින් මේ තියෙන්නේ මම කේක් එක බේක් කරගන්න oven එක. මේ ඇතුළට මම tray එකක් දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඊළඟට මම මේකෙන් 170ට මේ විදිහට preheat වෙන්න oven එක දාගන්නවා. හරි මම දැන් බිත්තර ටික දාලා බීට් කරගත්තට පස්සේ මම මේකට දාගන්නවා වැනිලා තේ හැඟා. දාලා මේ විදිහට ටිකක් බීට් කරගන්නවා. හරි වැනිලා ටිකෙන් පස්සේ ළඟට මම ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් මම මේකට දාගන්නවා. පොඩ්ඩක් කලවම් කරගමු. හරි අපි දැන් බීට් කරලා ඉවරයි. මම දැන් බීටරේ පැත්තකින් තියාගන්නවා. තියාගෙන ඊළඟට අරගන්නවා මම අරගත්ත මිශ්‍ර කරගත්ත කොකෝ පවුඩර් පාන් පිටි ඔක්කොම දාගත්ත හදාගත්ත මිශ්‍රණය අපි මේක ඊළඟට මේකට දාගමු. ඒ ටික මේ විදිහට මම මේකට දාලා විස්ක් එකක් තමයි ඊළඟට පාවිච්චි කරන්නේ. ආයි මම බීට් එක පාවිච්චි කරන්නේ නැහැ. මේ විදිහට එක පැත්තකට මේ විදිහට කලවම් කරගන්න ඕනේ මේක. ඉස්සරහට ඔක්කොම ටික මේ විදිහට කරගන්නේ මම විස්ක් එකෙන්. අපහු බීට් එක පාවිච්චි කරන්නේ නැහැ මම. දැන් ඉක්මනට මේක කලවම් කරගෙන tray එකට දාගමු. ඉතින් ටික හොඳට මේ විදිහට තැවරෙන විදිහට කලවම් කරගන්න. විස්ක් එකක් නැත්නම් ඔයාලට ලී හැන්දක් හරි ස්පැචුල එකක් හරි මොන හරි ඔයාලට පුළුවන් මේ වෙලාවේදී මේකට යූස් කරන්න. මේ වටේ ගෑවිලා තියෙන ටිකත් මේ විදිහට හොඳට කලවම් කරගන්න. හරි මම මිශ්‍රණය හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ මේ විදිහට කේක් එක හදන tray එකට දාගන්නවා. විස්ක් එක පැත්තකින් තියලා මේ ස්පැචුලා එකේ මේ විදිහට දාගමු. මේ විදිහට හොඳට ස්ප්‍රෙඩ් කරගන්න වටේටම යන විදිහට. හරි ඊළඟට අපි මේ විදිහට පොඩ්ඩක් ටැප් කරගමු. මොකද එයා බබල්ස් වාත බුබුලු තියෙන නිසා මේ විදිහට ටැප් කරගන්න හොඳට. දැන් මම oven එකට දාගන්න යන්නේ කේක් එක. oven එකත් preheat වෙලා තියෙන්නේ. යා බබල්ස් යන්න ඕගොල්ලෝ මේ විදිහට පොඩ්ඩක් ටැප් කරගන්න. හරි අපි දැන් මේක oven එකට දාගමු. මේ තියෙන හදාගත්ත කේක් එක. හරි දැන් 170ට preheat වුණ oven එකට මම මේ විදිහට කේක් එක දාගන්නවා. ඔයාලට පේනවා ඇති. හරි මම 180 heat එකේ විනාඩි 35ක් කේක් එක බේක් කරගන්නවා. හරි දැන් මම විනාඩි 35කින් ඇරලා බලනවා මේ විදිහට
අපි පොඩ්ඩක් බලමු කේක් එක බේක් වෙලාද කියලා. චුට්ටක් මේ විදිහට එළියට අරගෙන අපි මේ විදිහට මැදට ටූත් පික් එකක් ගහලා බලමු. හොඳට බේක් වෙලා තියෙන කේක් එක ඔයාලට පේනවා ඇති. මේක ගෑවිලා නැහැ. ඉතින් හොඳට බේක් වෙලා තියෙනවා. අපි දැන් මේක පරිස්සමට එළියට ගමු. ඇත්තටම බේක් වෙලා තියෙන්නේ හොඳට කේක් එක දැන්. ටූත් පික් එකේ ගෑවෙන්නේ නැහැ. අපි දැන් මේක එළියට ගමු. හරි දැන් මම කේක් එක එළියට අරගෙන තියෙන oven එකකින් අරගෙන මම මේ විදිහට කූලින් රැක් එකක් උඩින් තියලා මේ විදිහට අපි ඇරලා බලමු. ඔයාලට පේනවා ඇති හොඳට soft එකට හොඳට බේක් වෙලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට මේ දෙපැත්තෙන් දාගත්ත මේ පේපර්ස් ටිකත් මේ විදිහට අයින් කරගමු. ඔයාලට දැන් පේනවා ඇති කේක් එක අපි දාගත්ත විදිහට හොඳට බේක් වෙලා තියෙන්නේ. දැන් මේ තියෙන්නේ හදාගත්ත කේක් එක. මේ තියෙන උඩ පැත්ත. ඉතින් පිච්චිලා නැහැ. හොඳට ගානට අවිලා තියෙන කේක් එක. වටේත් ඔයාලට පේනවා ඇති. හරි දැන් මම ලෑස්ති වෙන්නේ ඊළඟට මේ චොක්ලට් කේක් එකට උඩින් දාගන්න අවශ්‍ය වෙන චොක්ලට් ග්ලේස් එක හදාගන්න. ඉතින් මම ඒකට මේ විදිහට පොඩි චොක්ලට් කෑලි ටිකක් අරගෙන තියෙනවා. චොක්ලට් කෑලි ටික මම මේ විදිහට කප් එකකට දාගෙන මම මයික්‍රෝවේව් එකට දාලා හීට් කරගන්නවා. ඔයාලට එහෙම දාලා දී කරගන්න පුළුවන් මේක. එහෙම නැත්තම් ඩබල් බොයිල් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ විදිහට කරගන්නත් පුළුවන්. මේ විදිහට මම චොක්ලට් කෑලි ටික දාලා ඔයාලට පේනවා ඇති. ඔක්කොම දාලා මම මේක මයික්‍රෝවේව් එකට දාගෙන ඉන්නවා. හරි ඔයාලට දැන් පේනවා ඇති චොක්ලට් එක හොඳට මෙල්ට් වෙලා තියෙන්නේ. දැන් මම මේ වෙලාවේදී මේකට බටර් වලින් මේසෙ හැඳි දෙකක් දාගන්නවා. මම බටර් මේසෙ හැඳි දෙකක් දාගත්තා. දාලා එකත් හොඳට දිය වෙනකම් මේ විදිහට හොඳට කලවම් කරගන්න. දාලා මේක හොඳට අපි නිවෙන්න තියමු. ඔයාලා නිවෙන්න තියලා කේක් එකත් හොඳට නිමුණාට පස්සේ තමයි මේක උඩට මේ ග්ලේස් එක දාගන්න ඕනේ. ඔයාලට මේ විදිහට ග්ලේස් එකක් හරි ගනාෂ් එකක් හරි හදාගෙන කේක් එක ඩෙකොරේට් කරගන්න පුළුවන් ඔයාලා කැමති විදිහකට. ඉතින් මේක හොඳට කලවම් කරගන්න. මේ විදිහට මික්ස් කරගන්න තරමට තමයි මේක හොඳට කේක් එකට අපිට දාගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් මම චොක්ලට් ග්ලේස් එක හදාගෙන තියෙන්නේ කේක් එකට දාන. පේනවා ඇති මේ විදිහට දියාරු වෙන විදිහට හදාගන්න. හදාගෙන මම මේක කේක් එකට මේ විදිහට දාගන්නවා. හරි දැන් මම චොක්ලට් ග්ලේස් එක මේ විදිහට කේක් එකට දැම්මට පස්සේ ඔයාලට පුළුවන් කැමති විදිහකට මෙහෙම සරස ගන්න කේක් එක. ඉතින් පොඩි චොක්ලට් චිප්ස් වගේක් තිබ්බා. ඒ ටිකක් දාලා කජු ටිකකුත් දාලා මම මේ විදිහට වටේට පොඩ්ඩක් ඩෙකොරේට් කරගන්නවා කේක් එක. ඉතින් ඔයාලට කැමති විදිහට මේකට චොක්ලට් කෑලි හරි මොනවා හරි කැමති විදිහකට දාලා ඩෙකොරේට් කරගන්න පුළුවන් කේක් එක. හරි දැන් මේ තියෙන්නේ මම හදාගත්තේ කේක් එක වලට පේනවා ඇති. මම මේක ඩෙකොරේට් කරගෙන තියෙන ලස්සනට ඔරියෝ බිස්කට් දාලා මෙතන ස්ට්‍රෝබෙරි තියෙනවා. ඊළඟට
chocolate ball දිනවා මේ විදිහට ඩෙකොරේට් කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් මේක කැමති විදිහකට මේ විදිහටම නෙමෙයි කැමති විදිහකට ඩෙකොරේට් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේකෙන් කෑල්ලක් කපලා බලමු. හරි දැන් අපි මේ විදිහට කෑල්ලක් කපලා බලමු. කොහොමද කියලා ඇතුළ හරි දැන් මේ විදිහට එළියට අරන් බලමු. මේ තියෙන්නේ හොඳට ඇතුළ බේක් වෙලා තියෙන්නේ. හොඳ සොෆ්ට් එකට තියෙනවා කේක් එක. ඔයාලට පේනවා ඇති. මේක ප්ලේට් එකට දාගමු. හරි දැන් මේ තියෙන්නේ මම හදාගත්ත කේක් එකේ කෑල්ලක් මම කපලා ප්ලේට් එකට දාගත්තා. ඔයාලට පේනවා ඇති. ලස්සනට කේක් එක තියෙනවා හොඳ සොෆ්ට් එකට. ඉතින් හොඳට බේක් කරලා තියෙන මම මේකෙන් කෑල්ලක් මේ විදිහට කපලා බලනවා. ඇත්තටම හොඳට බේක් කරලා තියෙන්නේ. පොඩි කෑල්ලක් කාලා බලමු අපි රස. ඇත්තටම රසයි. ගොඩක් රසයි. ඇත්තටම මම ෆ්‍රිජ් එකකට දැම්මා. ඉතින් දැන් කූල් එකත් එක්ක කනකොට ගොඩක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඉතින් මම මේ විදිහට එක දේවල් දාලා තමයි ඩෙකොරේට් කරගත්තේ. ඔයාලත් කැමති විදිහට ඩෙකොරේට් කරගන්න. ඔයාලට පේනවා ඇති. හොඳට බේක් කරලා තියෙන කේක් එක. ඉතින් ලස්සනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඒ වගේම Laiya with Kuma YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉතින් අපිට තියෙන bell icon එක click කරන්න අලුතින් වීඩියෝ එක බලන කෙනෙක් නම්. ඉතින් තව recipes තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලා try කරලා බලන්න. අනිවාර්යෙන්ම රසට හදාගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න ආපහු දවසක අසරත් එළියකින් හම්බෙමු. ඉතින් එහෙනම් ඔයාලට ගොඩාක් ස්තුතියි වීඩියෝ එක බැලුවට. ගිහින් එන්න තවත් දවසක රසවත් වීඩියෝ එකකින් හම්බෙමු. පරිස්සමින් සතුටින් ඉන්න හැමෝම. bye.